Hello ළමයි, welcome to my YouTube channel. මගේ YouTube channel එකේ නම තමයි Stories with Lisa. ඉතින් මම අලුතෙන් තමයි මගේ මේ channel එක පටන් ගත්තේ. දැනට subscribesලා 16 දෙනෙක් ඉන්නවා මට මතක හැටියට. මං ඔයාලගෙනුත් ඉල්ලනවා මගේ channel එක subscribe කරලා, share කරලා, comment කරලා මට support එකක් දෙන්න කියලා. ඔන්න මගේ ෆස්ට් ව්ලොග් එකෙන් මං අද අරගෙන ආවා මම මගේ ළමයින්ට ක්ලාස් කරන්නේ කොහෙද කියලා ඔයාලට පෙන්නන්න. මම 6 වසරේ ඉඳලා 11 වසර වෙනකන් ළමයින්ට ඉංග්‍රීසි ටීචින් කරනවා, ජෙනරල් ඉංග්‍රීසි. දැන් අවුරුදු ගාණක් තිස්සේ මං ටීචින් කරත් මම දැන් මේ මගේම කියලා ටියුෂන් ක්ලාස් එකක් පටන් ගත්තේ මේ ළඟදී මාස 4කට විතර කලින්. ඉතාම පොඩියට චූටි ප්ලේස් එකක් හොයාගෙන මේ මම මගේ ක්ලාස් එක කරගෙන යනවා. මං ඔයාලට පෙන්නන්නම්. ඉතින් ඔන්න මං දැන් ඇවිල්ලා ඉන්නේ මං ක්ලාස් කරන තැනට. මේ තියෙන්නේ මං ක්ලාස් කරන තැන. ඉන්නකෝ මං ඔයාලට පෙන්නන්න. මේ තියෙන්නේ මගේ ක්ලාස් එක. ඉතින් තාම පටන් ගත්ත විතරයි. කරගෙන යනවා. ළමයිත් ගොඩාක් නැහැ. ළමයිත් කීප දෙනා ඉන්නේ තාම. අලුත් නිසා මං තාම මේක පටන් අරන් මාස 4ක් වගේ තමයි උපරම. දැන් ළමයි 10කට කිට්ටු වෙන ඉන්නවා. ටික ටික එපැයි දියුණු වෙන නේද ළමයි. එතකොට මේ තියෙන්නේ එන විදිහ කැලයක් මැදින් එනවා වගේ තමයි ඉතින් තියෙන්නේ. අද නම් පොඩ්ඩක් වැස්ස දවස නිසා මඩ වෙලා තියෙන්නේ. මෙතන ලොකු වෙරළු ගහක් තියෙනවා ළමයි, ඔයාලට පේනවද දන්නේ නෑ. වෙරළුත් වැටිලා තියෙනවා. බෙහිඳි ඉතින් ඔන්න මං අද අරන් ආවේ ඔයගොල්ලන්ට චූටිම චූටි ව්ලොග් එකක්. මං ක්ලාස් කරන්නේ කොහොමද? මං උගන්වන දේවල් නම් මේකේ නැහැ. මොකද මං කැමති නැහැ. ක්ලාස් කරන ටයිම් එකට කැම් එකක් ඔන් කරගෙන ළමයින්ටත් ඒක ඩිස්ටර්බ් නේ. ඒ නිසා මං ඒකට කැමති නැහැ. ඒ නිසා මං ක්ලාස් කරන වෙලාවේ වීඩියෝස් මෙතන නැහැ. ක්ලාස් එක කරන්න කලිනුයි ක්ලාස් එක ඉවර වෙලායි මම මේ ඔයාලට මේ ව්ලොග් එක අරගෙන එන්නේ. මගේ මේ වගේ තවත් වීඩියෝස් මගේ බබාගේ වීඩියෝස් බලන්න ඔයාලත් කැමති නම් අපේ channel එක subscribe කරලා තියාගන්න. බයි.